ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්න ඕනේ. ඉතින් අද අරගෙන ආවිලා තිනවා තවත් එක අලුත්ම ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ඔයාලා හැමෝම වෙනුවෙන්. ඉතින් මිනිත් ට්‍රේඩින් වලට කැමති ඔයාට මෙන්න අද අරගෙන ආවිලා තිනවා අලුත් මිනිත් ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ස්ට්‍රැටජි එකට යන්න කලින් බලන්න ඔයා බයිනරි කැම්පස් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවද කියලා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා හැපැත්තේ බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. මොකද ට්‍රේඩින් ඉගෙන ගන්නවට හම්බෙන එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක ඇකඩමි එකක් නෙවෙයි. වචනේ පරිසමාප්ත අර්ථයෙන්ම කැම්පස් එකක්. බයිනරි කැම්පස් කියන්නේ ට්‍රේඩර්ස්ලා බිහි කරන තැනක්. අවුරුදු ගාණක් තිස්සේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවාලා දැනටමත් ඒ ගැන ගොඩක් හොඳට දන්නවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ වීඩියෝ එකේදී ඔයාලට ඩෙරිව් එකේ සෙටින්ග්ස් හදාගන්නේ කොහොමද? මාකට් එකට ඉන්ඩිකේටර් සෙට් කරගන්නේ කොහොමද? ඒ වගේම තමයි හරියට අපි එන්ට්‍රි එකක් ගන්නෙ කොහොමද? සහ ඒ ගන්න එන්ට්‍රි එකකින් ට්‍රේඩ් එකක් ප්‍රොෆිට් කරන්න කොහොමද කියන එක ගැන ඉගෙන ගන්න හැකියාව තියෙනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආවිලා තියෙන ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කොහොමද කරන්න කියලා බලන්න. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට පුංචි දෙයක් තියෙනවා මතක් කරන්න. ඒ තමයි අපි අරගෙන ආව ට්‍රේඩින් චැලෙන්ජ් එකේ වීඩියෝ සීරීස් එක. ඉතින් ඒ වීඩියෝ සීරීස් එක తాවකාලිකව නවත්තලා තියෙනවා. ඒකට හේතුව තමයි අපි දාපු 14 වෙනි දවසේ වීඩියෝ එක YouTube එකේ රිමූව් කරලා තිබ්බා. මම ඒකට අපීල් කරා. ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකට හේතුව ඉතින් මේ විදිහට YouTube එකේ වීඩියෝස් දිගටම රිමූව් වුණොත් ඒක channel එකට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා ට්‍රේඩින් චැලෙන්ජ් එකේ වීඩියෝ දැනට මම නවත්තනවා. ඉතින් මෙහෙම වෙන්න හේතුව මොකක්ද කියලා හොයාගෙන යනවා. ඉතින් ඒක හොයාගත්තට පස්සේ අප වීඩියෝ සීරීස් එක අපි පටන් ගන්නවා කරගෙන යන්න. එතකන් මේ වීඩියෝ සීරීස් එකේ වීඩියෝ ගේන්නේ නැහැ. ඒ වීඩියෝ ගේන්නේ නැති වෙන්න හේතුව තමයි මෙන්න මේ හේතුව ඔයාලට බලා ගන්න පුළුවන්. එයාලා දාපු ඊමේල් එක. ඉතින් ඒකට අපීල් කරා. ඒ අපීල් එකෙනුත් හම්බ වුණේ නැහැ. අපි බලමු මොකක්ද හේතුව කියලා. මේක රිපෝට් වැදිලාද එහෙම නැත්නම් ගයිඩ්ලයින්ස් මොනවා හරි වයිලේට් කරලාද මේ දේවල් ටික අපි බලමු. ඉතින් ඇත්තටම ගයිඩ්ලයින් වයිලේට් කරාද නැද්ද කියන එක වීඩියෝස් බලපුවා ඔයාලා හොඳටම දන්නවා. ඉතින් මට කියන්න ඕන උනේ ට්‍රේඩින් චැලෙන්ජ් එකේ වීඩියෝස් අපි ගේන එක తాවකාලිකව නවත්තන එකට හේතුව තමයි මෙන්න මේක. වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ අපි අද කරන්නේ rise and fall 5 minute trading strategy එකක්. ඉතින් මේ strategy එක ඔයාලට කැමති market එක කරන්න පුළුවන්. මම මෙතනදී වොලි 25 index එකම තියන්නම් මේ විදිහටම. trading method එක විදිහට rise fall කියන trading method එක තමයි අපි කරන්නේ. duration එක අපි 5 minute දා ගන්නවා. stake එක. මොකද්ද මේ stake එක කියලා කියන්නේ? stake එක කියලා කියන්නේ trade එක loss වුණොත් ඔයාලට නැති වෙන ගාණ. ඉතින් මෙන්න මෙතන ස්ටේක් එක දාදී හරි කල්පනාවෙන් දාන්න. මොකද ට්‍රේඩ් එකක් ලොස් වුණොත් ඔයාලට මෙන්න මෙතන දාන ස්ටේක් එක නැති වෙනවා. ඒ වගේම තමයි allow equal කියන එකේ ටික එකක් දාලා මේකත් ඔයා enable කරලා තියාගන්න ඕන. ඊළඟට සුපුරුදු විදිහට ඔයා එන Trading View කියන platform එකට Trading View එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් ඒ link එක click කරලා Trading View platform එකට මාරු වෙන්න. Trading View එකට ආවට පස්සේ අපි මේකේ settings ටික හදා ගන්න ඕන. මුලින්ම මේකේ candle duration එක දාගන්න 1 minute. මෙන්න මෙතන click කරලා ඔයාලට පුළුවන් 1 minute වලට මාරු වෙන්න. මම දාලා තියෙන්නේ වොලි 25 index එක. ඒ නිසා මම මෙතනින් මොකුත් වෙනස් කරන්නේ නැහැ. වොලි 25 index එක තමයි මේ තියෙන්නේ. ඊළඟට මේකට අපි ඉන්ඩිකේටර් සෙට් කරගන්න ඕන. ඔයා එන ඉන්ඩිකේටර්ස් වලට මෙන්න මෙතනින් ඇවිල්ලා සර්ච් කරන්න EMA කියලා. EMA කියලා සර්ච් කරාම ඔයාලට moving average exponential කියන ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්ඩිකේටර් එක. ඔයා එන්න මෙතනින් moving average එකේ settings වලට. ඇවිල්ලා style වල මෙන්න මේ color එක දාගන්න සුදු පාටට. ඊට පස්සේ මේ thickness එක ඔයාලට අවශ්‍ය නම් මෙන්න මෙතනින් වැඩි කරගන්න පුළුවන් ඔයාලට පැහැදිලිව පේන්න. ඊට පස්සේ OK බටන් එක ක්ලික් කරන්න. හරි. මේ ඉන්ඩිකේටර් එකේදී අපි මාකට් එක බලන්නේ මෙන්න මේ විදිහට. මේකෙදී ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන බලන්න. මෙන්න මේ moving average එක cross කරලා තියෙනවා කොළ පාට හොඳ body එකක් තියෙන candle එකකින්. කොයි පැත්තටද cross කරලා තියෙන්නේ? ඉහළට තමයි ක්‍රොස් කරලා තියෙන්නේ. එහෙනම් මෙතනදී අපි අයිඩෙන්ටිෆයි කරගන්නවා මාකට් එක අප් වෙනවා කියලා. හරි. ඒ වගේම තමයි මෙන්න මෙතන බලන්න. මෙන්න මේ moving average එක රතු පාට strong body එකක් තියෙන candle එකකින් පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒකෙන් අපි අයිඩෙන්ටිෆයි කරගන්නවා මාකට් එක down වෙන්න යන්නේ කියලා. ඔන්න ඔය විදිහට තමයි මේ ඉන්ඩිකේටර්ස් දෙකෙන් මාකට් එකේ මොකද වෙන්නේ කියලා අපි බලන්නේ. හරි. දැන් මෙතන ගත්තොත් මෙන්න මෙතනත් ඔයාලට පේනවා ඇති
ඉහළට ක්‍රොස් කරලා තියෙනවා මාකට් එක අප් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ තැන් වල ඔයාලට පේනවා ඇති ඉහළට සහ පහළට දෙපැත්තටම ක්‍රොස් කරලා තියෙනවා. හැබැයි මාකට් එකේ එහෙම ලොකු ඩිරෙක්ෂන් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේකට හේතුව මොකද්ද? මේ වෙලාවේ මාකට් එක රේන්ජින් මාකට් එක තමයි ගමන් කරන්නේ. එහෙනම් රේන්ජින් මාකට් වලදී මේ ස්ට්‍රැටජි එක හරියට වැඩ කරන්නේ නැහැ. රේන්ජින් මාකට් වල ට්‍රේඩ් කරද්දී ගොඩක් වෙලාවට ඔයා ලොස් වෙන්න අවස්ථාව තියෙනවා. ඒ නිසා පුළුවන් තරම් රේන්ජින් මාකට් වල ට්‍රේඩ් කරන එක නවත්තන්න මේ ස්ට්‍රැටජි එක ඔයා පාවිච්චි කරනවා නම්. ඊළඟට අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්නවා. ඒ ඉන්ඩිකේටර් එකෙන් ගොඩක් වෙලාවට මේ වගේ රේන්ජින් මාකට් වල එන්ට්‍රීස් අපිට මග අරගන්න අවස්ථාව හම්බ වෙනවා. ඔයා එන්න ආපහු සැරයක් ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න MACD කියලා MACD කියලා සර්ච් කරන්න. එතකොට ඔයාලට MACD කියන ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේ MACD ඉන්ඩිකේටර් එකේ settings වලට යන්න මෙන්න මෙතනින්. ගිහිල්ලා මේකේ style වලට එන්න. ඊට පස්සේ මේකේ histogram කියන එකේ ටික් එක අන්ටික් කරන්න. ටික් එක අන්ටික් කරාට පස්සේ ඔයාට MACD ඉන්ඩිකේටර් එක මේ විදිහට බලා ගන්න අවස්ථාව තියෙනවා. මෙන්න මේ MACD ඉන්ඩිකේටර් එකේ ඔයාට පේනවා ඇති 0 කියලා value එකක් තියෙනවා. හරිද? මේකේ line එකක් මුකුත් නැහැ. value එක තමයි තියෙන්නේ. මෙන්න මේ 0 කියන value එකට පහලින් නිල් සහ රතු line දෙක cross වෙලා නිල් පාට line එක ඉහළට එනවා නම් අපි කියනවා market එක up වෙනවා කියලා. හරි? හරියට මෙන්න මේ වගේ. ඒ වගේම තමයි මෙන්න මේ 0 කියන value එකට වඩා ඉහළින් නිල් සහ රතු line දෙක cross වෙලා රතු පාට line එක ඉහළට එනවා නම් එකෙන් අපි කියනවා market එක down වෙනවා කියලා. හරි? හරියට මෙන්න මේ වගේ. ඒ වගේම තමයි මෙන්න මේ 0 line එකට ඉහළින් නිල් පාට line එක cross වුණා කියලා, කියන්නේ නිල් පාට line එක cross වෙලා ඉහළට ආවා කියලා අපි ට්‍රේඩ් කරන්නේ නැහැ. මේ වගේ අපි අතාරිනවා. මොකද ඒ වගේ තැන්වලදී ගොඩක් වෙලාවට රේන්ජින් මාකට් වල තමයි එන්ට්‍රීස් එන්නේ. හරි? ඒතර මේ වගේ තැන් අපි අතාරිනවා. එහෙම අතාරියොත් අපිට අවස්ථාව හම්බ වෙනවා මෙන්න මේ වගේ රේන්ජින් මාකට් මග ඇර ඉන්න. හරි? මේක අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන. දැන් මෙන්න මෙතනත් ඔයාලට පේනවා ඇති නිල් පාට ලයින් එක උඩට එනවා. හැබැයි බිඳුවේ ලයින් එකට වඩා ඉහළින්. ඒතර මේ වගේ තැනක උනත් අපි ට්‍රේඩ් ගන්නෙ නැහැ. ඔයාලට පේනවා ඇති මෙතන තියෙන්නේ රේන්ජින් මාකට් එකක්. හරි? මේක අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕන. හරි. දැන් අපි බලමු මේකේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. මේකෙදි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මේ වගේ තැනකදී. ඔයාලට පේනවා ඇති පළවෙනි කන්ෆර්මේෂන් එක අපි ගන්නෙ MACD ඉන්ඩිකේටර් එකෙන්. ඔන්න ඔයා බලාගෙන ඉන්නවා. බලාගෙන ඉද්දි නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක ඉහළට එනවා. මොකක්ද ඒකෙන් කියවෙන්නේ? මාකට් එක අප් වෙනවා කියලා. ඊළඟට ඔයා බලනවා මේ ක්‍රොසින් එක වෙද්දී හැදෙන කැන්ඩල් එක මොකද වෙලා තියෙන්නේ? ඔයාලට පේනවා ඇති මේ ක්‍රොසින් එක වෙද්දී හැදෙන කැන්ඩල් එක අර මූවින් ඇවරේජ් එක ඉහළට ක්‍රොස් කරපු කැන්ඩල් එකක්. ඒ වගේම තමයි ස්ට්‍රෝං බොඩි එකක් තියෙන අප් එකක් පෙන්නන කැන්ඩල් එකක්. එහෙනම් ඒකෙන් කියවෙනවා මාකට් එක අප් වෙනවා කියලා. එහෙනම් මෙයත් අප් කියනවා, මෙයත් අප් කියලා කියනවා. ඔයා මෙතනදී මෙන්න මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙලා ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම ගන්නවා රයිස් ට්‍රේඩ් එකක්. කොච්චර වෙලාවකටද? විනාඩි 5කට. 5 මිනිත් වලට තමයි ගන්නෙ. ඔයාලට පේනවා ඇති 1 2 3 4 5යි. විනාඩි 5 ඉවර වෙද්දී මාකට් එක අපි බලාපොරොත්තු වෙච්ච විදිහට ඉහළට ගමන් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ වගේම තමයි ෆෝල් ට්‍රේඩ් එකක් ගන්න මෙන්න මේ විදිහට. දැන් මෙතන අපිට බැලූ බැලමට අර බිඳුවේ ලයින් එකට පහළින්ද ඉහළින්ද තියෙන්නේ කියලා අපිට හිතා ගන්න බෑ. මම මේ දැන් සිලෙක්ට් කරපු තැන. හරි? මේක ඇත්තටම බිඳුවේ ලයින් එකට ඉහළින්ද පහළින්ද තියෙන්නේ. මේකට අපි වෙනම ලයින් ඇඳ මහන්සි වෙන්න අවශ්‍ය නැහැ. මොකද ලයින් එකක් ඇඳුත් එහෙම මාකට් එක මාරු කරද්දී ඒ ලයින් එක වෙනස් වෙනවා. ආපහු ලයින් සඳින්න ඕන. ඉතින් ඊට වඩා ලේසි මෙන්න මේ විදිහට. දැන් බලන්න මම මේක ලයිව් මාකට් එකේ තියෙන විදිහට අරගෙන ආවොත් ඔන්න ඔයාලට පේනවා ඇති මෙන්න මේ ලයින් එක ක්‍රොස් වෙන තැන කියන වැලියුස් ටික. ඔයාලට පේනවා ඇති 0.2යි 0.1යි. රතු පාට ලයින් එක තියෙන 0.2, නිල් පාට ලයින් එක තියෙන්නේ 0.1. ඒ කියන්නේ බිඳුවට වඩා වැඩි. ඒ කියන්නේ මේ ලයින් එක ක්‍රොස් වෙලා තියෙන්නේ බිඳුවේ ලයින් එකට වඩා ඉහළින්. හරි? එතකොට මෙන්න මේ වැලියු එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ක්‍රොසින් එක වෙන්නේ බිඳුවේ ලයින් එකට ඉහළින්ද
පහලින්ද කියලා. හරි. ඒ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මේක අපිට පේනවා බිඳුවේ ලයින් එකට වඩා ඉහළින් ක්‍රොස් වෙලා තියෙන්නේ. එහෙනම් බිඳුවේ ලයින් එකට වඩා ඉහළින් ක්‍රොස් වෙලා රතු පාට ලයින් එක ඉහළට එනවා නම් ඒකෙන් කියවෙනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. ඒ වගේම තමයි මෙන්න මේ මූවින් ඇවරේජ් එක රතු පාට ස්ට්‍රෝම් බොඩි එකක් තියෙන කැන්ඩල් එකකින් පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒකෙන් කියවෙනවා මාකට් එක ඩවුන් වෙන්න යන්නේ කියන එක ගැන. එහෙනම් මෙයත් ඩවුන් කියනවා, මෙයත් ඩවුන් කියනවා. මේ දෙන්නම ඩවුන් කියනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙලා ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම ෆෝල් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න විනාඩි 5කට 5 මිනිත් වලට 1 2 3 4 5යි. වට පේනවා ඇති අපි බලාපොරොත්තු වෙච්ච විදිහට මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේකෙදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. දැන් කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් මෙන්න මෙතන එන්ට්‍රි එකක් ආවොත් මොකද කරන්නේ? ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී අපිට හරි එන්ට්‍රි එකක් ඇවිල්ලා නැහැ. හරි. ඔයාලට පේනවා ඇති මූවින් ඇවරේජ් එක ස්ට්‍රෝං කැන්ඩල් එකකින් පහළට ක්‍රොස් කරලා නැහැ. MACD ලයින් එක ක්‍රොස් වුණාට. එහෙනම් මෙතනදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මෙන්න මෙතනත් අපිට ට්‍රේඩ් එකක් ගන්න හැකියාවක් නැහැ. එකක් තමයි මූවින් ඇවරේජ් එකකින් අපිට කන්ෆර්මේෂන් එක දීලා නැහැ. අනිත් එක තමයි MACD ඉන්ඩිකේටර් එක බිඳුවේ ලයින් එකට වඩා ඉහළින් තමයි තියෙන්නේ. ඒතර මේ වගේ තැනකදී අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක අපි කරන්නේ. මම හිතනවා මේ ස්ට්‍රැටජි එක ඔයාලට තේරෙන්න ඇති කියලා. අපි වෝල්ට් 10 ඉන්ඩෙක්ස් එකේ ඉන්නේ 10 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් එන්න වගේ යන්නේ. අපි බලමු මෙතනින් අපිට එන්ට්‍රි එකක් ගන්න පුළුවන්ද කියලා. මෙන්න මෙතන ස්ට්‍රෝං ඩවුන් එකක් පෙන්වන කැන්ඩල් එකක් හැදෙන්න ඕනේ. ඒ වගේම තමයි රතු පාට මූවින් ඇවරේජ් එක ඔන්න දැන් ඉහළට එන්න යන්නේ ඉහළින්. අපි බලාගෙන ඉඳලා ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මෙතනදී මම ටග් ගාලා ට්‍රේඩ් එක අරගෙන පෙන්වන්න ඕන නිසා එන්ටර් වුණාට ඔයාලට පේනවා ඇති ස්ට්‍රෝං ඩවුන් එකක් පෙන්වන කැන්ඩල් එකක් හැදිලා නැහැ. අනිවාර්යෙන් මේ කැන්ඩල් කන්ෆර්මේෂන් එකත් අපිට තියෙන්න ඕනේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න නම්. අපි මෙතෙන් ඇවිල්ලා බලමු ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. මම මේක දැන් ඔයාලට එක්සැම්පල් එකකට තමයි පෙන්වන්නේ. ඔයාලා මේක කරද්දී හරියට ප්‍රැක්ටිස් කරලා හරියට බෑක් ටෙස්ටිං කරලා තමයි කරන්න ඕනේ. නිකන් කරන්න එපා. එහෙම කරොත් ලොස් වෙන්න තියෙන chance එක වැඩි. අපි බලාගෙන ඉමු. විනාඩි 5ක් තියෙනවා. මේ විනාඩි 5 ඉවර වෙනකන් ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා ඔයාලට පේනවා ඇති. දැන්ට නම් මාකට් එක පහළට යන්නේ. MACD ඉන්ඩිකේටර් එකෙන් කන්ෆර්මේෂන් එක දීලා තියෙනවා. ඒ වගේම තමයි මූවින් ඇවරේජ් එකනුත් අපිට කන්ෆර්මේෂන් එක දීලා තියෙනවා. හරි. බලාගෙන ඉමු අපි විනාඩි 5 ඉවර වෙනකන්. ට්‍රේඩ් එකේ අන්තිම විනාඩි 2 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ට්‍රේඩ් එක මේ වෙද්දි ප්‍රොෆිට් පැත්තේ තමයි තියෙන්නේ. ඉතින් මේකෙදි අපිට මාකට් එකේ හැසිරීම ගැන අවබෝධයක් ගන්න බෑ. ඒකට හේතුව තමයි අපි මේ ස්මාර්ට් ට්‍රේඩ් එකේ ට්‍රේඩ් එක දාලා තියෙන නිසා. මම මේ ස්මාර්ට් ට්‍රේඩ් එක පාවිච්චි කරලා තියෙන්නේ වෙන මොකුත් නිසා නෙවෙයි. ෆෝන් එකෙන් කරන කෙනෙකුට ලේසි ට්‍රේඩ් කරන්න ස්මාර්ට් ට්‍රේඩ් එකේ. එහෙම නැත්නම් ඔයාලට මේක ඩී ට්‍රේඩ් එකෙත් කරන්න පුළුවන්. ඩී ට්‍රේඩ් එකේ කරොත් ඔයාලට මාකට් එකේ හැසිරීම ගැන එහෙම හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. ඒ නිසා කැමති අය ඉන්නවා නම් ඩී ට්‍රේඩ් ප්ලැට්ෆෝම් එකේ මේ ට්‍රේඩ් එක දාන්න. ඒ වගේම තමයි ඔයාලට ට්‍රේඩින් කියන දේ හරියට ඉගෙන ගන්න කැමති නම් ට්‍රේඩින් කියන දේ කොහොමද කරන්නේ ට්‍රේඩින් වල A to Z ඉගෙන ගන්න කැමති කෙනෙක්ට පුළුවන් මේ පේන නම්බර්ස් වලට කතා කරලා අපේ ක්ලාසස් වලට ජොයින් වෙන්න. එහෙම ජොයින් වුණොත් ඔයාලට ට්‍රේඩින් කියන දේ හරියටම ට්‍රේඩින් එකේ තියෙන රිස්ක් එක මොන වගේද ට්‍රේඩින් වල ලොස් වෙන්නේ මොන විදිහටද ඒවා අපි අවම කරගන්නේ කොහොමද මෙන්න මේ හැම දෙයක් ගැනම පැහැදිලිව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ඉතින් කැමති අය ඉන්නවා නම් ඔයාලට පුළුවන් අපේ ක්ලාස් එකට ජොයින් වෙන්න. ඔන්න අන්තිම විනාඩිය වෙද්දි ට්‍රේඩ් එක ලොස් පැත්තට එන්න ආසන්නයටම ඇවිල්ලා තියෙන්නේ. අපි බලාගෙන ඉමු. ඔයාලට පේනවා ඇති මෙන්න මේ කැන්ඩල් එකෙන් ට්‍රේඩ් එක ආපහු ලොස් පැත්තට එන්න try කරා. ඉතින් මේ කැන්ඩල් එක තමයි අන්තිම කැන්ඩල් එක. මේ කැන්ඩල් එක රතු පාට විදිහට ක්ලෝස් වුණොත් රතු පාටින් තියෙද්දිම ක්ලෝස් වුණොත් අපිට මේ ට්‍රේඩ් එක වින් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ කැන්ඩල්ස් තුන කවර් කරන්න තමයි මෙන්න මේ කොළ පාට කැන්ඩල් එක හැදිලා තියෙන්නේ. ගොඩක් දුරට මේ කොළ පාට කැන්ඩල් එක පහු වෙලා. ඒ කියන්නේ මෙන්න මේකත් සමහරට කොළ පාට කැන්ඩල් එකක් වෙලා මෙන්න මේ ලෙවල් එක ටච් කරන්න possibility එකක් තියෙනවා.
ඉතින් අන්තිම තප්පර 22 තියෙන්නේ. මම හිතන්නේ දැන් නම් මේක මේ ලෙවල් එක ටච් කරන්න try කරයි කියලා. ඒක ඉස්සරහදී සමහරට ටච් කරන්න ඉඩ තියෙනවා. ඔන්න අන්තිම තප්පර 13 12 11 වට පේනවා ඇති මේ වෙද්දි ට්‍රේඩ් එක අපි බලාපොරොත්තු වෙච්ච පැත්තේ තමයි තියෙන්නේ. බලාගෙනමු. හරි. ඔන්න අපි බලාපොරොත්තු වෙච්ච රිසල්ට් එක මේ ට්‍රේඩ් එකෙන් අපිට හම්බ වුණා. ඉතින් ওই විදිහට තමයි මේකෙදි ලයිව් මාකට් එකේ ට්‍රේඩ් එකක් ගන්නෙ. හරි. දැන් බලන්නකෝ මෙයා ආපහු මේ ලෙවල් එකට එන්න ටච් කරයි. ගොඩක් වෙලාවට දැන් ඔයාලට පේනවා ඇති මාකට් එක ටිකක් රේන්ජින් යන්න තමයි try කරන්නේ. නේ මෙන්න මේ මූවින් ඇවරේජ් එකත් එක්කම තමයි යන්න try කරන්නේ. මූවින් ඇවරේජ් එකත් එක්කම එක දිගට මූවින් ඇවරේජ් එකත් එක්ක ගමන් කරනවා කියලා කියන්නේ මාකට් එක. ඒ මාකට් එක මොකද්ද? ඒ මාකට් එක රේන්ජින් මාකට් එකක්. ඒකිනුත් ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මේක රේන්ජින් මාකට් එකක් කියලා. මෙන්න මේ විදිහට මූවින් ඇවරේජ් එකත් එක්කම මාකට් එක යන්න try කරොත්. හරි. ওই විදිහට තමයි මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරන්නේ. මොකද හිතෙන්නේ මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ගැන? අනිවාර්යෙන් ඔයාලට හිතන දේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. අපි ඒ ගැන ඉස්සරහ වීඩියෝ වලදී කතා කරමු. ඒ වගේම තමයි ඔයා තාම අපේ Telegram group එකට join වෙන්නේ නැත්නම් description එකේ දාලා තියෙන Telegram group එකේ link එක ඔයාට පුළුවන් අපේ Telegram group එකට join වෙලා අපේ අලුත්ම updates මොනවද කියලා දැනගන්න. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ trading වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.